ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම. ඉතින් ඔන්න අදත් අපේ YouTube channel එකකින් අරන් ආව ඔයාලට අලුත් වීඩියෝ එකක්. ඉතින් මෙම වීඩියෝ තිබෙන්නේ ඉවත දමන ලද පොල් කටු උපයෝග කරගෙන මා විසින් නිර්මාණය කරන ලද පොල් කටු නිර්මාණයන් කිහිපයක්. ඉතින් මේ විදිහට ඔයාලා පොල් කටු නිර්මාණය කරලා ඔයාලට පුළුවන් එක පොල් කට්ටකින් රුපියල් 5000කට වැඩි මුදලක් ඉතින් මෙම නිර්මාණය කරන්නේ කොහොමද කියලා ඔයාලට ඉතාම සරලව කෙටියෙන් කියලා දෙන්නම් එකින් එකට. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න, bell icon එක click කරන්න, comment එක දාන්න, like එක දාන්න. ඉතින් මේ වගේ දේවල් කරන්න ඔය කට්ටියට මහ ලොකු වියදමක් යන්නේ නැහැ. කාලය පමණයි පොඩ්ඩක් අවශ්‍ය වෙන්නේ. ඉතින් පොඩ්ඩක් මේවා හිතුවනම් මේක කරන්න පුළුවන්. ලොකු මුදලක් අපිට උපයා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ නිර්මාණය කරලා එල්ලා. ඉතින් ඔයාලා මේ ටික බලන්න. බලලා එල්ලා. channel එක හොඳයි නම් comment එකක් දාන්න. ඔයාලට මොනවා හරි තියෙනවා නම් පහලින් අහන්න. මම කියලා දෙන්නම්. ඉතින් මේ වගේ කරන්න කොහොමද කියන වීඩියෝ ටිකක් මම ඉදිරියේදී ඔයාලට මේ ඔක්කොගෙම මම ගෙනත් දෙන්නම්. එහෙනම් ඔයාලා සියලු දෙනාටම ජය වේවා කියලා